ඔයගොල්ලෝ හැමෝම කවිෂ්ක ටෙක්නික් චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. ලංකාවේ ගොඩක් මිනිස්සු බලන් ඉන්නේ නිකන් ඉඳලා සල්ලි හොයලා ගොඩ යන. තවත් සමහර කට්ටිය බලන් ඉන්න කුට්ටි පිටින් සල්ලි හම්බ වෙනකන්. ලෝකේ දියුණු වෙච්ච මිනිස්සු කවදාවත් නිකන් හිටියෙත් නෑ, ලක්ෂ ගණන් සල්ලි හම්බ වෙනකන් බලන් හිටියෙත් නෑ. ඒගොල්ලෝ කරේ Tamanට ගැලපෙන ක්ෂේත්‍රයක පොඩි තැනකින් පටන් ගෙන එතනින් දියුණු වෙවි ඉස්සරහට ගියපු එක. ආන් ඒ වගේ දියුණු වෙන්න නම් අපිට මොකක් හරි ක්ෂේත්‍රයක් පිළිබඳ දැනුමක් තියෙන්න ඕනේ. ආන් ඒ දැනුම ගන්න තියෙන හොඳම YouTube channel තුන තමයි මං අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ. එහෙනම් දැන්ම දාන්න වීඩියෝ එකට ලයික් එකක්. අපි දැන් යමු වීඩියෝ එකට. ලංකාවේ ගොඩක් මිනිස්සු බිස්නස් කරන්න කැමතිනේ. ඒත් බිස්නස් එක කරගෙන යද්දි මග නැවතිච්ච කට්ටිය ඉන්නවා. බිස්නස් එක කරගෙන යද්දි ප්‍රශ්න ගැටලු ආපු කට්ටිය ඉන්නවා. Tamanට මොන වගේ රස්සාවක්ද ගැලපෙන්නේ කියලා හොයාගන්න බැරි වෙච්ච කට්ටිය ඉන්නවා. ආන් ඒ ඔක්කොටම අපේ Simple Book YouTube channel එකෙන් විසඳුම් ලබා දීලා තියෙනවා. මුස්තාක් අයියා දාලා තියෙනවා ලෝකේ දියුණුව කියන හැම බිස්නස් එකකම වගේ කේස් ස්ටඩීස්. ඒ වගේම අපිට පුළුවන් කුඩා ව්‍යාපාරයක් දැවැන්ත ව්‍යාපාරයක් කරේ කොහොමද කියලා ඉගෙන ගන්න. ඒ විතරක් නෙවෙයි, අපිට ගැලපෙන රස්සාවක් මොකද්ද? ඒ රස්සාව කරලා අපිට හම්බෙන ධනය විවිධ ආයෝජනවල යොදවලා සැපවත් ජීවිතයක් ගත කරන විදිය අපේ මුස්තාක් අයියා අපිට සරලව පැහැදිලි කරලා දෙනවා. සිම්පල් බුක් කියන්නේ මට හම්බෙච්ච බිස්නස් අයිඩියාස් ගන්න පුළුවන් හොඳම තැන. මං ඊළඟට කතා කරන්නේ ට්‍රේඩින් කරන්න ආස කට්ටියට වැදගත් වෙන YouTube channel එකක්. ඒ තමයි ඉනර් රේසර් කියන්නේ. මං ඉනර් රේසර් YouTube channel එක ගැන කියන්න හේතුව තමයි මං YouTube එකේ බැලුවා බිගිනර් කෙනෙක්ට කරන්න පුළුවන් ට්‍රේඩින් කෝස් මොනවද කියලා ෆ්‍රී කරන්න තියෙන ඒවා. ඒකේ බලාගෙන යද්දි මට හම්බුණා දවසින් ට්‍රේඩ් කරලා ගොඩ යන වීඩියෝ, සිග්නල් වලට ට්‍රේඩ් දාලා ගොඩ යන වීඩියෝ. ආන් ඒ වීඩියෝ බලලා මාත් ඉස්සර ට්‍රේඩ් දැම්මා. ඒ වගේම ලොස්. දැන් ඒවා කතා කරලා වැඩක් නෑ. ඒත් මං ට්‍රේඩින් කරන්න තියෙන කැමැත්ත අතෑර ගත්තේ නෑ. ඒ තියෙන ආසාවටම මං තාමත් YouTube එකේ බිගිනර් කෙනෙක්ට කරන්න පුළුවන් ෆ්‍රී කෝසස් ෆලෝ කරා. ඒ කරද්දී මට හම්බුණා ඉනර් රේසර් YouTube channel එකෙන් දාපු එක වීඩියෝ එකක්. ආන් ඒකෙන් වීඩියෝ එක බල බල ඉද්දි මට තේරුණා මේක එක දවසින් ගොඩ යන්න පුළුවන් වැඩක් නෙවෙයි කියලා. බිගිනර් කෙනෙක්ට කරන්න වීඩියෝ 20 ගානකට වැඩියෙන් මේකෙන් දාලා තියෙනවා. ඒ 20 ගානම බලලා මං දැන් ට්‍රේඩ් කරනවා, සාර්ථක ප්‍රොෆිට් ලබලා තියෙනවා දැන් වෙද්දි. ඒගොල්ලන්ගේ මෙම්බර්ෂිප් එකක් බයි කරන කට්ටියට හම්බෙනවා උදේ දවල් රෑ පාන්දර පැය 24ම ට්‍රේඩ් කරන ක්ලබ් එකක්. මේකේ ලෙක්චර්ස් ලයි ස්ටුඩන්ට්ස් ලයි දෙගොල්ලොම එකතු වෙලා ට්‍රේඩ් කරන්න ඇනලයිස් කරනවා. ආන් ඒ ඇනලයිස් කරලා ගන්න එන්ට්‍රි අපිටත් ගන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන එක වාසිය. මං හිතන විදිහට මේක තමයි ලංකාවේ තියෙන ලයිව් ට්‍රේඩ් කරන එකම ක්ලබ් එක. ඒ විතරක් නෙවෙයි, මේගොල්ලෝගෙන් අපිට ලයිෆ් ටයිම් සපෝට් එකකුත් හම්බ වෙනවා. මං ඊළඟට ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ හේෂාන් ටෙක්නික් එකේ හේෂාන් ගැන. ඒ ඇයි දන්නවද? හේෂාන්ගේ YouTube එකේ දාලා තියෙන වීඩියෝ බලලා තමයි මාත් මේ YouTube channel එක පටන් ගත්තේ. එයාට තියෙන මාරම ක්‍රියේටිවිටි අයිඩියාස්. එයාගේ වීඩියෝ එකක් බලන්න පටන් ගත්තොත් ඉවර කරලාම තමයි නවත්තන්නේ. ඒකට හේතුව තමයි එයා හැමෝටම තේරෙන විදියට සරලව ඔක්කොම A to Z අපිට කියලා දෙනවා. ආන් ඒ හින්දා තමයි මං මෙයාගේ YouTube channel එක ඔයාලට රෙකමන්ඩ් කරන්නේ. ඔයාලා මේ YouTube channel ටික බලලා දැනුමක් අරගෙන තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලා මොකද්ද මං අද ගෙනාපු වීඩියෝ ගැන හිතන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකකුත් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අද අපි ගිහින් එන්නම්. ඔයා තාමත් කවිෂ්ක ටෙක්නික් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න.